bored to death. මේක අපි පාවිච්චි කරන්නේ අපිට තදබල ලෙස යමක් බෝරින් වුණාම. ඒ කියන්නේ යමක් එපා වුණාම, යම් වැඩක් කරලා ඒ වැඩේ එපාවට එපා වුණාම. එහෙම නැත්නම් සමහර විට කරන්න දෙයක් නැතිම කමටත් අර කම්මැලි කමටත් අපිට නිකන් අපි කියන ෆීලිං බෝරින් කියලා. එතකොට මේ බෝරින් එකේ උපරිමයම තමයි අපි bored to death කියන එකෙන් ප්‍රකාශ කරන්නේ. ඒ කියන්නේ නිකන් අපි අර නිකන් මැරෙන්න තරම් එපා වෙලා කියන අදහසක් මේකේ තියෙන. ඒ කියන්නේ එපාවටම එපා වෙලා කියන අදහස. දැන් බලමු මේ උදාහරණ. I have nothing to do. I'm bored to death. මට කරන්න දෙයක් නැහැ. I'm bored to death. එපා වෙලා තියෙන්නේ. I hate it when I'm bored to death. මට එපා වෙලා ඉන්නකොට මට එපා වෙලා වගේ දැනනකොට මට නිකන් මං කැමති නෑ ඒ තත්ත්වෙට. Would you rather be super busy or bored to death? අපිට කෙනෙක්ගෙන් අහන්න පුළුවන්. ඔයා ගොඩක් කාර්යබහුලද? එහෙම නැත්නම් නිකන් එපා වෙලා කලකිරිලා වගේ දින්නේ. දැන් බලන්න පල්ලෙයක් කන්වර්සේෂන් එක. Hey Seth, what are you doing? Seth ඔයා මොකද කරන්නේ? I'm reading a book. What are you doing? මම පොතක් කියවගෙන ඉන්නේ. ඔයා මොකද කරන්නේ? I'm bored to death. Let's do something. මම ගොඩක් එපා වෙලා ඉන්නේ. අපි මොනවා හරි කරමු. ඒ කියන්නේ මට මේ එපා වෙලා ඉන්නේ එක කරන්න දෙයක් නැති කමට එපා වෙලා ඉන්නේ. අපි මොනවා හරි කරමු කියනවා. Sure, come over and we can play some games. එතකොට කියනවා ඉන්න අපි මොනවා හරි ගේම්ස් ටිකක් කරමු කියනවා. එතකොට එපා වුණ තදබල ලෙස එපා වෙච්ච එකට තමයි අපි bored to death කියලා කියන්නේ.